ඩිරෙක්ට් ඩ්‍රයිව් මැෂින් එකේ E7 error එක වැටිලා. ඉතින් E7 error එක වැටෙන්නේ මැෂින් එකේ කැරියර් එකේ ඉදිකටු කෑල්ලක් හරි නූල් කෑල්ලක් හරි හිර වුණාම බොහෝ විට ඉතින් අපිට ඒ වෙලාවට පුළුවන් ඉස්සෙල්ලාම බලන්න හෑන්ඩ් වීල් එක මේ විදිහට අතින් අල්ලලා අත් දෙකෙන්ම අල්ලන්න අත් දෙකෙන්ම අල්ලලා හයියෙන් ඉස්සරහට සහ පිටිපස්සට කරකවලා බලන්න සමහරක් වෙලාවට හිර වෙලා තියෙන යම්කිසි දෙයක් තියෙනවා නම් ඒක ගැලවිලා ගිහිල්ලා නැවත තිබුණ තත්ත්වයටපත් වෙලා E7 error එක නැතුව යන්න පුළුවන්. අතින් කරකවුවාම මැෂින් එක කැරකුණා නම් නැවත මැෂින් එක ඕෆ් කරලා ඔන් කරලා බලන්න. එතකොට E7 error එක පෙන්නන එක නැතුව ගිහිල්ලා තියෙයි. එහෙම නැති වුණොත් ඔයාට කරන්න වෙන්නේ කැරියර් එකේ එක පැත්තකින් ගලවලා. ඒ කියන්නේ දැන් හිර වුණාට මේකේ ටයිමින් වෙනස් වෙනා නැති වෙන්න පුළුවන්. ඒක නිසා අපි කැරියර් එක සම්පූර්ණයෙන් පුල් කරන්නේ නැතුව පොසිෂන් ෆින්ගර් එක ගලවලා ඊට පස්සේ කැරියර් එකේ ඉනර් එක ගලවලා එළියට අරගෙන ඇතුලේ හිර වෙලා තියෙන කෑල්ල ඉවත් කරලා නැවත යට තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි ෂටල් එක ගලවලා අයින් කරනවා. ඊට පස්සේ පොසිෂන් ෆින්ගර් එක. ඒ කියන්නේ මේ කැරියර් එක එහෙට මෙහෙට යන්නේ නැතු වෙන්න රඳවලා තියාගන්න කොටස හයි කරලා තියෙන ඇණය ගලවලා ඉවත් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆින්ගර් එක ගලවලා අයින් කරන්න හරි එහෙම නැත්නම් පාත් කරගන්න හරි. පොඩ්ඩක් පාත් කරපුවම අපිට පුළුවන් මේ කැරියර් එක කැරකෙන මට්ටමට හදාගන්න. මොකද මැෂින් එක කැරකෙන්නේ නැතුව තියෙනකොට අපිට බෑ කැරියර් එකේ තියෙන කුඩා ඇන බුරුල් කරන්න. ඉතින් අපිට මේ වැඩේ කරන්න ඒ ඇන බුරුල් කරන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට පොසිෂන් ෆින්ගර් එක පාත් කරගන්නවා. එහෙම නැත්නම් ගලවලා අයින් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් වෙනවා කැරියර් එක කරකවන්න. කැරියර් එක කරකවලා අපි ඊළඟට කැරියර් එකේ ඇන 4කින් හයි වෙලා තියෙන තහඩුවක් වගේ තියෙන ආවරණයක් තියෙන්නේ. අන්න ඒ කොටස නෙමෙයි ඇන 3කින් හයි වෙලා තියෙන කොටස ගලවලා අයින් කරනවා. මේ කොටස ගලවන්නේ නැහැ. ඇන 4ක් තියෙන එක මොන වෙලාවෙවත් ගලවන්න එපා. මේ ඇන ගලවන්න එපා. අපි ගලවන්නේ කෑලි 3ක් ඇන 3කින් තියෙන කුඩා කොටස. ඒක තමයි අපි ගලව ගන්න උවමනා වෙන්නේ. හරි. කැරියර් එකේ ඇන 4න් තියෙන කොටස නෙමෙයි ඇන 3න් තියෙන ගාඩ් එක. මේකෙන් තමයි ඉනර් එක කැරියර් එක ඇතුළට දාලා නවත්තගෙන ඉන්නේ. ඒකේ තියෙන ඇන 3යි. මේ ඇන 3ක් තියෙන කොටස තමයි අපි ගලවන්නේ. ඇන 4ක් තියෙන කොටස ඇන ගලවන්න එපා. මොකද ඇන මාරු වුණත් ඔය ඇන 4න් තියෙන කොටසේ ඇන සහ ඇන 3ක් තියෙන කොටසේ ඇනවල වෙනසක් තියෙනවා. ඉතින් හයි කරන්න ගියාම මාරු කරලා දැම්මොත් පොටට හානි වෙන්න වගේ පුළුවන්. ඒක නිසා හොඳින් මතක තියාගන්න ඇන 4කින් තියෙන කොටසේ එක ඇණයක්වත් ගලවන්න එපා. මේ ඇන 3න් හයි කරලා තියෙන කුඩා කොටස විතරයි අපි ගලවන්නේ. මේකට පාවිච්චි කරන්න හොඳ ටූල් එකක්. ඒ කියන්නේ සවුත්තු ස්ක්‍රූ පුනියනකින් මේක කරන්න බෑ. මේ තියෙන කොටස ගලව ගත්තා. ගලවලා අයින් කරලා තියෙන්නේ. සවුත්තු ස්ක්‍රූ පුනියනක් පාවිච්චි කරන්න එපා. හොඳ ස්ක්‍රූ පුනියනක් පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒ කොටස ගලවපු ගමන් සමහරක් වෙලාවට මැෂින් එකේ තියෙන හිර නැතුව යන්න පුළුවන්. දැන් මේ මැෂින් එකේදී ඒ කොටස ගැලවුවා වුණත් බුරුල්ුනේ නැහැ. ඒ කියන්නේ ඊටාම තදින් ඉදිකටු කෑල්ලක් හෝ නූල් කෑල්ලක් කැරියර් එක ඇතුලේ හිර වෙලා තියෙනවා. කැරියර් එක ඇතුලේ අපි මේ ඉනර් එක ෂටල් එක දාන කොටස ධාරයක් ඇතුලේ තමයි අවුටර් එක කියන්නේ පිටත කොටසේ කපලා තියෙන ධාරයක් ඇතුලේ තමයි කැරකෙන්නේ. අන්න ඒ ධාරය ඇතුළට ඉදිකටු කෑල්ලක් හරි නූල් කෑල්ලක් හරි ගියාම තමයි මේ විදිහට හිර වෙන්නේ. ඉතින් මෙතනදී මේක තදින්ම හිර වෙලා සමහරක් මැෂින් වල මේ අපි අර ඇන 3න් ගලවන කොටස ගලවපු ගමන්ම මැෂින් එකේ තියෙන හිර නැතුව යනවා. එතකොට ඔක් කරන්න තියෙන්නේ නැවත ගලවපු අර ඇන 3න් හයි කරලා තියෙන කොටස හයි කරලා ෆින්ගර් එක හයි කරලා මහලා බලන එක ටයිමින් වෙනස් වෙලාද කියලා බලලා ටයිමින් වෙනස් වෙලා නැත්නම් මහලා බලන එක. එහෙම නැත්නම් ටයිමින් තියලා මගේ වීඩියෝ තියෙනවා ටයිමින් තියෙන විදිහ ගැන කරපුවා. ඒ වීඩියෝ එකක් බලලා ටයිමින් තියලා මහන්න පුළුවන්. ඉතින් මේක ගලව ගන්න බැරි නිසා මම අඬුවෙන් try කරනවා මේ කොටස ගලවලා එළියට ගන්න. ඇතුලේ තියෙන කෑල්ල මොකක් හරි ඉරලා තියෙන දේ එළියට ගන්න උවමනා නිසා. නමුත් අඬුවෙන් අල්ලලා කරකව ගන්න බැරි තරමටත් මේක තද වෙලා තියෙන්නේ. ඉතින් මේ මම මෙතන අඬුව පාවිච්චි කරනවා දැක්ක ගමන් අඬුවක් දාලා අදින්න එපා. මම අඬුව පාවිච්චි කරන්නේ බොහොම පරිස්සමෙන්. මොකද කැරියර් එකේ ඉනර් එක ඩැමේජ් වුණොත්, ඇද වුණොත්, කැඩුනොත් එහෙම නැත්නම්
අනවශ්‍ය විදිහට සීරුනොත් ඔයාට මේ කැරියර් එක පාවිච්චි කරන්න බෑ. අලුතෙන් කැරියර් එකක් දාන්න වෙනවා. ඒක නිසා අඬු පාවිච්චි කරනකොට බොහොම පරිස්සමෙන් කරන්න. ඒ වගේම තමයි අර ෂටල් එක දාන කූර වගේ තියෙන කොටස කෙලින්ම අල්ලන්න එපා. ඒක නෙමෙයි. ඒක සම්බන්ධ වෙලා තියෙන ඇතුලේ තියෙන කොටස අඬුවෙන් අල්ලන්න. මොකද කූර ඇල්ලුවොත් කූර ඩැමේජ් වෙනවා. අනිවාර්යයෙන්ම කූරෙන් නෙමෙයි මම මේ අල්ලන්නේ. කූර සම්බන්ධ වෙලා තියෙන හතරස් කොටසෙන් තමයි අඬුව දාලා අල්ලන්නේ. ඉතින් මේක තද වෙලා තියෙන තරමට අඬුවෙන් ඇල්ලුවාට කරකෙන්නේත් නැහැ. ඒ වගේ වෙලාවට අපිට ඕනේ නම් ඉනර් එකට පොඩි තට්ටුවක් දාලා බලන්න පුළුවන්. හැබැයි කැරියර් පොයින්ට් එක නම් ඩැමේජ් කරගන්න එපා. බොහොම පරිස්සමෙන් ඉවසිල්ලෙන් ගලවන්න උත්සාහ කරන්න. කලබල වෙන්න එපා. වැඩේ අමාරුයි වගේ තේරෙනවා නම් කාට හරි කතා කරන්න. එහෙම නැත්නම් එක දිගට මේ ගැන වෙහෙසෙන්න එපා. ඔයාලට වැඩේ අමාරුයි වගේ තේරුනොත් try කරන එක නවත්තලා නැගිටලා ගිහලා වතුර එකක් වීලා ඇවිල්ලා ආයෙ පාරක් try කරන්න. ඒක ඔබට කරගන්න පුළුවන්. එතකොට කලබල වෙන්න එපා. අඬුවෙන් අල්ලලා හිමීට කරකවන ගමන් එළියට ඇදලා බලන්න ඉනර් එක ගැලවිලා එළියට එනවා. ගොඩාක් කාලයකට පස්සේ මේ තරම් හිර වෙලා තියෙන කැරියර් එකක් ගලවන්න හම්බුනේ. අපිට මේ විදිහට පොඩි ස්ක්‍රූ පණිනක් තියලා තට්ටු කරලා බලන්නත් පුළුවන්. මේක දැන් සමහරක් වෙලාවට මෙහෙම හිර වෙලා තියෙනකොට ගැලවෙන්නෙම නැහැ. නමුත් හිතන්නේ නැති වෙලාවක එකපාරට ගැලවිලා එළියට පනිනවා. ඒක නිසා කලබල වෙන්න එපා. හිමින් සැරේ try කරන්න. මේ එළියට ගන්න බැරි වෙන්නේ තර හිර වෙලා තියෙන නූල් කෑල්ල හෝ ඉදිකටු කෑල්ල නිසාමයි, වෙන දෙයක් නිසා නෙමෙයි. ඉතින් කැරියර් එකේ පොයින්ට් එක නූල පැටලෙන තැන සහ අර අනිත් කොටස් වලට හානියක් නොවි එළියට ගන්න උපරිම උත්සාහ කරන්න හැම වෙලෙම. මේ තට්ටු කරනකොට එහෙම ගොඩක් පරිස්සමෙන්, මොකද කැඩෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් ගලෝලි ඉවරලා ආයෙ හයි කරලා ටයිමින් වෙනස් වෙලා නැත්තම් ටයිමින් තියලා හරි නැත්තම් ටයිමින් නොතිය හරි මහන්න කලින් බලන්න ගොඩක් වෙලාවට මෙහෙම හිර වෙලා අවුල් වෙච්ච වෙලාවට ඉදිකටු ඇදිලා කැරියර් පොයින්ට් එක සහ කැරියර් එක වටේ තුවාල වෙලා තියෙන්න පුළුවන්. තුනී වැලිකඩ දාසින් ඒ කඩතුළු ටික හොඳින් මදින්න, අනවශ්‍ය විදිහට මදින්න එපා පොයින්ට් එක නම්. මොකද නැත්තම් ඊළඟට මහන්න ගත්තාම නූල් කැඩෙන්න පුළුවන් කැරියර් එක තුවාල වෙලා තියෙනවා නම්. මේ වගේ වෙලාවට කැරියර් එකට ඔයිල් ටිකක් දාලා try කරත් කමක් නැහැ. මම නම් මේ වෙලාවේ දැම්මේ නැහැ. මොකද වැඩ කරනකොට අතේ ඔයිල් ගෑවුනහම ඒක ටිකක් කරදරයි. ඉතින් මේ හිර වෙලා මලකට වගේ තියෙන වෙලාවකදී WD-40 ටිකක් ඔයිල් ටිකක් දැම්මත් ගැටලුවක් වෙන්නේ නැහැ. පුළුවන් තරම් try කරන්න මේ වගේ කැරියර් එක ඇතුලේ ඉනර් එක කැරියර් එක ඇතුලේ කරකව ගන්න. එහෙම කරකව ගත්තාම එළියට ඇදලා ගන්න පුළුවන්. අන්න ගැලවුණා. දැන් අපිට බලන්න පුළුවන් මේක ඇතුලේ ඉන්දිකටුද මොනවද තියෙන්නේ, ඉන්දිකටු කෑලිද නූල් කෑලිද කියලා. පේනවා ඇති ඔබට රෝස පාටට වගේ පොඩි කෑල්ලක් තියෙනවා, නූල් කෑල්ලක් බොහොම චූටි කෑල්ලක්. ගොඩක් වෙලාවට එහෙම කෑලි හිර වෙන්නේ මේ දාරේ වටේ තියෙන පොඩි කට්ට. අන්නේ කට්ටවල මේ තියෙන මේ ග්ලූ එක ඇතුළට වැටෙන කොටස. ඒ ග්ලූ එක ඇතුලේ මේ දාරේ තමයි කැරකෙන්නේ. මේ තියෙන කට්ටවලට තමයි ගොඩක් වෙලාවට මොන හරි දෙයක් හිර වෙන්නේ. ගොඩාක් අදින් හිර වෙනකොට ඉදිකටු කෑල්ලක් එහෙම හිර වුණාමත් වෙනවා. දැන් මේකත් ඉදිකටු කෑල්ලක් තියලා වැටුණා. මේ තව කළු පාට නූල් කෑල්ලක් තියෙනවා. ඉතින් අපි මේක හයි කරන්න කලින් ඊට පස්සේ මේ කැරියර් එක ඇතුලේ කුණු දූවිලි තියෙනවා නම් ඒව ඔක්කොම හොඳට සුද්ධ කරන්න. සුද්ධ කරලා ඉවර වෙලා නැවතත් කැරියර් එකේ ඉනර් එක ඇතුලට දාන්න කලින් ඒ ග්‍රූ එක ඇතුලේ කැරියර් එක ඇතුලේ වටේ තියෙන දූවිලි ඔක්කොම හොඳට සුද්ධ කරන්න. හොඳට සුද්ධ කරලා ඉවර වෙලා තමයි අපි මේ ඉනර් එක කැරියර් එක ඇතුලට දාන්නේ. ඒ වගේම තමයි මේක දානකොටත් අර ගැලවුවා වගේ තමයි එකපාරට වැටෙන්නේ නැහැ. කැරියර් එකේ තියෙන ග්‍රූ එකට සෙට් වෙන්න තියෙන වටේ මෙහෙම සෙට් එකක් කපලා තියෙනවා. මේ දාරයක් දිගට කපලා තියෙන ඉනර් එකේ. ඒකේ එක තැනක් තියෙනවා ඒ දාරේ නැති. අන්නේ දාරේ නැති තැන
කැරියර් එකෙත් තියෙනවා ඒ වගේම ධාරය නැති තැන. අන්න ඒ ධාරය නැති තැනට ඉනර් එකේ ධාරය නැති තැන තියලා අතින් අල්ලගෙන මැෂින් එකේ හෑන්ඩ් වීල් එක කරකවපුවාම හරියට ගානටම කැරකිලා සෙට් වෙලා වැටෙනවා ඉනර් එක කැරියර් එකේ ඇතුළට. ඒක ටිකක් ඉවසිල්ලෙන් කරන්න එකපාරට දාගන්න බැරි වෙයි. නමුත් බැරි නැහැ. ඔයාට ඒක දාන්න පුළුවන්. ඉවසිල්ලේ try කරන්න. අර ගෲ එකට හරියට සෙට් වෙන විදිහට ඉනර් එක තියලා මැෂින් එක අතින් කරකවන්න. එතකොට ඇතුළට වැටෙනවා. ඊට පස්සේ අපි අර ගලවපු ඇන තුනෙන් සෙට් වෙන කෑල්ල ගාර කැරියර් එකේ ඉනර් එක ගාඩ් කරලා තියාගන්න ගාඩ් එක නැවත ඇතුළට දාලා ඒකේ ඇන තුන තද කරනවා. ඒක තද කරනකොට එකපාර එකක් වැඩිපුර තද කරන්න එපා. ඇන තුනම අමුණගෙන ඉවර වෙලා ඊට පස්සේ එකින් එක ටිකෙන් ටික තද කරන්න. මොකද එකක් වැඩිපුර තද කරලා අනිත් එක පස්සේ තද කරොත් එතකොට සමහරක් වෙලාවට හිර වෙන්න හෝ හරියට තද වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඇන තුනම අමුණලා ඉවර වෙලා ටිකෙන් ටික තමයි තද කරන්න ඕනේ. ඉතින් මේ ඇන වට්ට ගන්න එපා. මොකද අපිට වෙනම මිලදී ගන්න නෑ. ඇන නැති වුණොත් එහෙම තව කැරියර් එකකින් ගලවලා තමයි මේ ඇන ගන්න වෙන්නේ. ඊට පස්සේ මේ ඇන තුන හොඳින් තද කරලා ඉවර වෙලා අපිට පොසිෂන් ෆින්ගර් එක නැවතත් තිබුණ විදිහට හයි කරලා කැරියර් එකේ ඉදිකටුව පහළට බහින්න තියෙන සිදුරේ හරි මැද්දෙන් ඉදිකටුව පහළට බහින විදිහට පොසිෂන් ෆින්ගර් එක ප්ලේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ පොසිෂන් ෆින්ගර් එකේ ඇනින් ඉස්සරහට සහ පිටිපස්සට තල්ලු කරන්න පුළුවන්. එහෙම තල්ලු කරලා පොසිෂන් ෆින්ගර් එක එඩ්ජස් කරන්න ඕනේ හරියටම කැරියර් එකේ ඉදිකටුව බහින සිදුරේ මැද්දට සෙට් වෙන විදිහට. ඒක වමට හෝ දකුණට ඉස්සරහට හෝ පස්සට ගන්න එපා. හරි මැද්දෙන් ඉදිකටුව ඉදිකටුව බහින තියෙන සිදුරේ හරි මැද්දෙන් බහින විදිහට තමයි පොසිෂන් ෆින්ගර් එක ස්ථානගත කරලා යන තද කරන්න ඕනේ. ඉතින් අපිට ඊට පස්සේ පුළුවන් මහලා බලන්න. මහන්න කලින් බලන්න ඉදිකටුවක් අලුත් ඉදිකටුවක් හයි කරලා දැන් මම පොසිෂන් ෆින්ගර් එක නැවත පාරක් හයි කරන්න යනවා. ඔබට ඒක බලාගෙන ඉන්න පුළුවන්. මම දිගට කතා කරගෙන යන්න. ඉතින් පොසිෂන් ෆින්ගර් එක හයි කරාට පස්සේ අලුතෙන් ඉදිකටුවක් දාලා බලන්න ඉදිකටුව කැරියර් එකේ වදිනවද කියලා. මොකද සමහරක් වෙලාවට ටයිමින් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ටයිමින් වෙනස් වෙලා නැත්නම් මම අර වීඩියෝ වල ටයිමින් තියෙන විදිය ගැන කියලා තිනවා. එතකොට මම කිව්ව විදිහට නියම තැනින් නීඩල් පොයින්ට් එක පාස් වෙනවා නම් නීඩල් එකෙන් කැරියර් පොයින්ට් එක පාස් වෙනවා නම් හරි. හිමින් සැරේ මහලා බලන්න මැහෙනවද කියලා. මැහෙන්නේ නැත්නම් මම ටයිමින් තියෙන විදිය ගැන කරපු වීඩියෝ එකේ තියෙන විදිහට ටයිමින් හදාගෙන මහලා බලන්න. කිසිම අවුලක් නැතුව ඔයාලට මහ ගන්න පුළුවන්. ඉතින් ටයිමින් තියෙනකොට බලන්න අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ කැරියර් එක කඩතුළු වෙලා තියෙනවද කියලා. ඒ කඩතුළු වෙලා තියෙන තැන් තුනී ගෙවුන වැලිකඩ දාසිකින් මැදලා ඒකත් ෂේප් කරගන්න. ඉතින් ඔයාලට මේකත් එක්කම සම්බන්ධ ටයිමින් තියාගන්න විදිය මේකත් එක්කම බැඳිලා යන වීඩියෝ එකක්. ඒකත් බලන්න. වීඩියෝ එක දික් වෙන නිසා මම ඒ ටික මේකට එකතු කරන්නේ නැහැ. ඉතින් channel එක subscribe කරන්න, හැකි තරම් වීඩියෝ share කරන්න. ඕගොල්ලන්ට මේ වීඩියෝ වලින් වැඩක් වෙනවා කියලා හිතනවා නම් මටත් ඒ පුංචි උදව්ව කරන්න. ඉතින් මේකත් එක්කම දැන් මේ හිර වෙච්ච වෙලාවට අර හෑන්ඩ් විල් එක හොල්ලලා බලනවා වගේම තව පුංචි දෙයක් තියෙනවා. මම ඒකත් මේ වීඩියෝ එකටම එකතු කරන්නම්. මැෂින් එකේ තිබුණ ගැටලුව විසඳගත්තාට පස්සේ බලන්න මැෂින් එකේ මේ කැරියර් එකට යටින් බාත් එකේ තියෙන ඔයිල් තියෙන පැත්ත නෙමෙයි අනිත් පැත්ත වම් පැත්තේ මෙන්න මෙතන මැෂින් එක වැඩ කරනකොට සියුම් විදිහට ඔයිල් බිඳු ඉසි වෙලා මේ බාත් එකේ යට මේ හරියට තෙමිලා තියෙනවද කියලා. මහා ගොඩක් ඔයිල් එනවා නම් ඒක වැරදි. එහෙම එන්න බෑ. හැබැයි මේ හරිය ඔයිල් වලින් ඔයිල් නිකන් චූටි බිඳු ඇදිලා තෙමිලා තියෙන්න ඕනේ. එහෙම වෙනවා නම් තමයි කැරියර් එකට හරියට ඔයිල් එන්නේ. ඒ විදිහට වටේට බාත් එකේ යට ඔයිල් වැදිලා තියෙනවා නම් කැරියර් එකට හරියට ඔයිල් වැඩ කරලා මේ විදිහට හිර වෙන්න පුළුවන්. කැරියර් එකට හරියට ඔයිල් වැඩ කරන්නේත් නැත්තම්. ඉතින් බලන්න එහෙම එනවද කියලා. එහෙම එන්නේ නැහැ වගේ හිතෙනවා නම් ඔබට පේන්නේ නැති මේ පල්ලෙහාට තියෙන තිර එල්ලෙන තිරත් එක්ක තියෙනවා මේ සුදු පාට
නොබ් එක. ඒකේ ධන සහ ඍණ මාක් කරලා තියෙනවා මේ කැරියර් එකට තෙල් එන එක කන්ට්‍රෝල් කරන්නේ ඒකෙන්. ඒකේ ධන පැත්තට කරකවලා ඔයාට පුළුවන් කැරියර් එක පැත්තට තෙල් එන එක වැඩි කරන්න. ගොඩාක් ඇවිල්ලා මේ පැත්තට පිරීලා තියෙනවා නම් එතනින් අඩු කරන්න පුළුවන්. ඉතින් එහෙම තෙල් වැඩ කරන්න නැති ගැටලුවක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ ප්ලාස්ටික් යන්නේ දකුණු පැත්තට ධන පැත්තට කරකවලා තෙල් එන එක වැඩි කරන්න. තවත් දෙයක් තමයි මේ එරර්ස් පෙන්නනකොට. ඒ කියන්නේ මැෂින් එක වැඩ කරන්නේ නැහැ. මැෂින් එක නැවතිලා කියලා මොකක් හරි අවුලක් වෙනවා. E7 හරි E3 හරි මොන හරි ඒ වගේ එකක් පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට චුට්ටක් බලන්න මේ තියෙන්නේ ලයිට් එකට යන වයර් එක. ඒ වයර් එක නෙමෙයි ඒකට උඩින් තියෙන ක්ලිප් එක. මේ තියෙන අලු පාටින් තියෙන මෙන්න මේක. මේක තමයි මෝටර් කන්ට්‍රෝල් එකට යන වයර් එක. ඉතින් මේක හරියට සම්බන්ධ වෙලා නැත්නම් එහෙම නැත්නම් ගැලවිලා නම් ඒ වගේ වෙලාවටත් මොන හරි එරර් එකක් පෙන්වන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මැෂින් එකේ එරර් එකක් පෙන්වන වෙලාවට පළමුව පරීක්ෂා කරලා බලන්න මේ සොකට් දෙකෙන් උඩ තියෙන සොකට් එක බුරුල් වෙලාද එහෙම නැත්නම් ගැලවිලාද කියලා. ඉතින් මුකුත් වෙන්නේ නැහැ, බය වෙන්න එපා. මේ අලු පාටට තියෙන කවර් එක පිටිපස්සට තල්ලු කරලා හරි එහෙම තියද්දි හරි ක්ලිප් එක මිරිකලා ක්ලිප් එක ගලවලා නැවතත් හරියට සම්බන්ධ කරන්න ක්ලික් කියලා සද්දයක් ඇහිලා ඒ ක්ලිප් එක හරියට කනෙක්ටර් එකට කනෙක්ට් වෙනවා. ඉතින් ඒකත් පරීක්ෂා කරලා බලන්න මේ වගේ ගැටලු මැෂින් එකේ ආපු වෙලාවට. ඊළඟට මැෂින් එක භාවිතා කරනකොට ඇති වෙන තවත් ගැටලුවක් තමයි මහන්න පටන් ගන්නකොට මේ නූල් ටික යටින් උඩට ගත්ත නූලයි මහන ඉදිකටුවට දාපු නූලයි ඔහේ ගුලි කරලා පුට් එක ගාව මේ විදිහට තියලා නොසලකිල්ලෙන් මහන එක. එහෙම මහනකොට මේ නූල් කෑලි ටික නූල් ටික යටින් කැරකිලා එනකොට කැරියර් එකේ හිර වෙන්න පුළුවන්. අපි මහන්න පටන් ගන්න ඕනේ හැම වෙලේම නූල් දෙකම මැෂින් එකේ පිටිපස්සට මේ විදිහට තල්ලු කරලා ඉවරලා තමයි මහන්න පටන් ගන්න ඕනේ. කැරියර් එකේ නූල් හිර වෙලා මැෂින් එකේ හිර වෙන එකට මෙන්න මේ අපි කරන වරදක් බලපාන වෙලාවල් තියෙනවා. ඉතින් ඒක ගැනත් සැලකිලිමත් වෙන්න. අනිත් එක තමයි මහන ගමන් අපි දැන් ෆුට් ලිෆ්ටර් එක මැෂින් එකේ කකුලෙන් උස්සන්න පුළුවන් මේ මැෂින් එකේ ෆුට් ලිෆ්ටර් එක කකුලෙන් උස්සන්නයි තියෙන්නේ. ෆුට් එක උස්සන්න පුළුවන්. ඉතින් අපි මහන වෙලාවට නොදැනුවත්ව අපේ ධන හිස්සෙන් ෆුට් ලිෆ්ටර් එකට හේතු වෙලා සුළු වශයෙන් හරි ෆුට් එක උඩට ඉස්සුනොත් මේ යාන්ත්‍රණය හදලා තියෙන්නේ ෆුට් එක ඉස්සෙනකොට උඩ නූල බුරුල් වෙන විදියට. එතකොට ඔයාට තේරෙන්නේ නැතුව ෆුට් එක ලාවට හරි උඩට ඉස්සුනොත් එතකොට නූල් බුරුල් වෙලා නූල් බුරුල් නිසා කැරියර් එක අස්සේ නූල් හිර වෙන්නත් පුළුවන්. ඉතින් මේ කාරණා දෙක ගැන අතිශයින් සැලකිලිමත් වෙන්න. මොකද නූල් කැරියර් එක ඇතුලේ හිර වෙන එකට මේ නූල ඔහේ ෆුට් එක ගාව තියාගෙන මහන්න පටන් ගන්න එකයි මහන වෙලාවට නොදැනුවත්ව ෆුට් එක ඉස්සෙන එකයි බොහෝ දුරට බලපානවා. ඉතින් ඒක ගැනත් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. බොහෝ දුරට ඔයාට ඔයාගේ මැෂින් එකේ කැරියර් එක හිර වෙන එක වළක්වා ගන්න පුළුවන්. මෙන්න මේ මං කිව්ව කාරණා දෙක ගැන විශේෂ සැලකිල්ලක් දක්වනවා නම්. ඉතින් අනිත් එක තමයි ඉන්දිකටු පාවිච්චි කරනකොට බාල ඉන්දිකටු ගන්න එපා. හොඳ උසස් තත්ත්වයේ ඉන්දිකටු පාවිච්චි කරන්න. ඒකත් මේකට ගොඩාක් වැදගත් වෙන කාරණාවක්.